සුබ දවසක්. ඔක්කොටම කරන්න පුළුවන් ලේසි වැඩක්. ඔයාලා ඉස්සෙල්ලාම එන්න ඕන Google එකට. Google එකට ඇවිල්ලා ඔයා ඉස්සෙල්ලාම search කරන්න ඕන best affiliate product to promote 2024. ඔය විදිහට search කරාට පස්සේ මට ආව result එක තමයි මේ තියෙන්නේ. මේ result එකේ තියෙන පළවෙනි වෙබ්සයිට් එක මම ඕපන් කරනවා. මෙන්න තියෙනවා වෙබ්සයිට් එක. ඒකේ තියෙන ආටිකල් එක 19 best product for affiliate marketing to promote in 2024 කියලා product 19ක් මෙයා මේක ඇතුලේ රෙකමන්ඩ් කරලා තියෙනවා. මොනවාද කියලා බලන්න මම පල්ලෙහාට යනවා. පල්ලෙහාට ගියාට පස්සේ මෙන්න තියෙනවා ඒ product 19. product 19 තියෙනවා. ඒ 19 තියෙන පළවෙනි product එක මම ගන්නවා. ඒක මොකද්ද? web hosting එකක්. web hosting කියන මෙන්න මේ product එක මම copy කරගන්නවා. copy කරගෙන නැවත මම Google එකට එනවා. Google එක ඇවිල්ලා මම නැවත search කරනවා what is the best web hosting affiliate program කියලා. ඒ විදිහට search කරාට පස්සේ මට ආව result එක මෙන්න තියෙනවා. මේ result එකේ තියෙන උඩම website එක මම open කරනවා. එහෙම නැත්නම් article එක. මෙන්න තියෙනවා article එක 13 web hosting affiliate program in 2024 කියලා. මෙයා web hosting 13ක් recommend කරලා තියෙනවා. මම චුට්ටක් පල්ලෙහාට යනවා මොනවාද ඒවා කියලා බලන්න. මෙන්න තියෙනවා 13. මේවා 13 තියෙනවා 13 පළවෙනි affiliate program එක මෙන්න තියෙනවා. පළවෙනි affiliate program එක right. මෙන්න තියෙනවා ඒ affiliate program එකට related වෙන official website එක. මේ official website එක හරහා මොනවාද කරන්නේ? මේ website එක හරහා කරන්නේ web hosting service එකක් තමයි දෙන්නේ. web hosting එකක් totally free දෙන්නේ නැහෙනි. web hosting එකක් ගන්න නම් අපි සල්ලි ගෙවන්න ඕන. සල්ලි ගෙවනවා නම් මෙන්න මේකේ pricing plan එක මම බලනවා. මෙන්න තියෙනවා pricing tab එක. pricing tab එක බැලුවට පස්සේ මෙන්න තියෙනවා pricing plan එක. ඔයාලටත් ඇවිල්ලා pricing plan එක බලන්න පුළුවන්. pricing plan එක බලනවා වගේම මෙන්න මේකේ affiliate කෙනෙක් විදියට වැඩ කරනවා නම් affiliate page එකට යන්න ඕන. මෙන්න තියෙනවා ඒ affiliate page එක. මෙන්න මේ website එක එහෙම නැත්නම් මෙන්න මේ hosting service එක affiliate කෙනෙක් විදියට අපි promote කරනවා නම් අපිට තියෙන benefit එක. ඔයාලට පේනවා ඇති one time bonus එකක් තියෙනවා $500ක. ඒ වගේම තමයි lifetime monthly income එකක් තියෙනවා නැත්නම් commission එකක් තියෙනවා 110ක. මොකද affiliate program වල recurring base එහෙම නැත්නම් ජීවිත කාලෙම එයා affiliate කෙනෙක් විදිහට ඉද්දින් අපිට income automatically generate වෙනවා. එතකොට මේක තමයි අපිට තියෙන benefit එක. අපිට මෙතන benefit එකක් තියෙනවා වගේම මේකේ තවත් පල්ලෙහාට ගියාට පස්සේ ඒක ඔයාලට බලා ගන්න පුළුවන් වැඩි විස්තර එකක්. වැඩි විස්තර එකක් බලා ගන්න පුළුවන් right. ওই විස්තරය ඔතනින් තියලා දැන් අපි affiliate කෙනෙක් විදිහට වැඩ කරනවා නම් මේක මෙන්න මෙතනින් become an affiliate කියලා register වෙලා අපිට පුළුවන් affiliate කෙනෙක් විදිහට වැඩ කරන්න. affiliate කෙනෙක් විදිහට වැඩ කරනවා නම් කරන්න ඕන මොනවාද? දැන් අපි මේක promote කරන්න ඕන. අපි දැනගෙන ඉන්න ඕනම දේ මොකද්ද? මෙන්න මේ වගේ program එකක්. එහෙම නැත්නම් affiliate කෙනෙක් විදිහට product එකක් promote කරනවා නම් අපි කොහොමද කරන්න කියන දේ හරියටම දැනගෙන ඉන්න ඕන. හරියටම දැනගෙන ඉන්න ඕන. මේක web hosting එකක්නේ. right. web hosting එකක් use කරන්නේ මොකද්ද? website එකක් හදන්න තමයි use කරන්නේ. website එකක් හදනවා නම් website එක තියෙන්නේ කොහෙද? Google එකේනේ. Google එකේ තමයි website එකක් ranking වෙන්නේ. website එකක් Google එකේ ranking වෙනවා නම් මේක web hosting එකක් නම් ඉස්සල්ලා මම එන්න ඕන Google එකට නේ. right. එහෙනම් මම Google එකට එනවා. Google එකට ඇවිල්ලා මේකනේ product එක. right. මේ product එක Google එකේ promote කරන්න options ගණනාවක් තියෙනවා. එක option එකක් තමයි මෙන්න මේ product එකට related වෙන review එකක් අපිට ලියන්න පුළුවන්. මම ඇවිල්ලා search කරනවා Kinster reviews කියලා. මෙන්න තියෙනවා අපේ web hosting එකේ ඒකට related වෙන review එකක් තියෙනවද කියලා මම search කරනවා Google එකේ. ඕන තරම් reviews එතකොට available. reviews available වගේම උඩම තියෙනවා review එකක්. ඊට පස්සේ තියෙනවා මෙයාගේ official website එක. official website එක මෙතන තියෙනවා වගේම ඊට පස්සේ තියෙනවා review එකක්. මම උඩ review එක open කරන්නේ නැහැ. උඩ review එක open කරන්නේ නැහැ. ඒකට reason එකක් තියෙනවා. reason එක තමයි දෙවෙනි place එකේනේ තියෙන්නේ මෙයාගේ official website එක. official website එකට යටින් තියෙන review එක මම open කරනවා. මෙන්න තියෙනවා යටින් තියෙන review එක. යටින් තියෙන review එකේ තියෙනවා මෙන්න මේ web hosting එක review කරලා. ඒ වගේම තමයි මෙන්න තියෙනවා affiliate link එක දාලා. affiliate link එක මෙතන දාලා තියෙනවා වගේම ඇයි මම මෙතන එක තෝරගත්තේ? මෙතන එක තෝරගන්න reason එක. කාට හරි හිතෙන්න පුළුවන් නේ. දැන් මෙන්න මේ විදිහට review එකක් තියෙනවා. මෙයාගේ official website එක පහු කරලා මේ review එක බලන්න එනවද නැද්ද කියන ප්‍රශ්නේ ඔයාලට තියෙන්න පුළුවන්. ඉස්සල්ලා මේ ප්‍රශ්නේ විසඳගෙන ඉන්න ඕන. ප්‍රශ්නේ විසඳන්න නම් කරන්න තියෙන්නේ මොකද්ද? ප්‍රශ්නේ විසඳන්න නම් කරන්න තියෙන එකම දේ තමයි මෙන්න මේ web page එකට traffic එකක් එනවද කියන දේ analyze කරන්න ඕන. ඒක analyze කරන්න මේ time එකේදී මම use කරන්නේ SME Rust. SME Rust එකට ඇවිල්ලා මම sub folder එක analyze කරලා තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ web
page එක විතරක් මම ඇනලයිස් කරලා තිනවා. වෙබ් page එක ඇනලයිස් කරාට පස්සේ දවසකට කීයක් දෙන්නේ? දවසකට නම් 261යි. අනේ මේක පොඩි ගාණක් කියලා ඔයාට හිතෙන්න පුළුවන්. මේ 261කින් 180ක් වෙන්නේ USA base. USA base එහෙම නැත්නම් ඊයේ කීයක් ඇවිල්ලා තියෙනවද? ඊයේ ඇවිල්ලා තියෙනවා 211ක්. 200ක් කියන්නකෝ. 200ක් එනවා මෙන්න මේ රිවිව් එක බලන්න. සාමාන්‍ය රිවිව් එකක් ඇයි බලන්නේ? රිවිව් එකක් බලන්නේ මේ ප්‍රොඩක්ට් එක බයි කරන්න යද්දින් තමයි රිවිව් එකක් බලන්නේ. එතකොට මේ රිවිව් එක බලලා මෙතනින් ගිහිල්ලා බයි කළොතින් මෙයාට කමිෂන් එකක් ජෙනරේට් වෙනවා. කමිෂන් එකක් ජෙනරේට් වෙනවනේ. රයිට් කමිෂන් එකක් ජෙනරේට් වෙනවා. එතකොට මේ 200ම ඇවිල්ලා මේකෙන් බයි කරනවද නැහැ? අපි කියමුකෝ මේකෙන් 100ට එකයි බයි කරන්නේ. 100ට එකයි කියන්නේ දෙන්නෙක්නේ බයි කරන්නේ. ඔව් දවසකට දෙන්නෙක් මෙන්න මේ Google එක ඇතුලේ තියෙන මෙන්න මේ රිවිව් එක බලලා මෙන්න මේ එහෙම නැත්නම් වෙබ් හොස්ටින් එක ගන්නවා. වෙබ් හොස්ටින් එක දෙන්නෙක් ගත්තොත් මාසෙට මෙයාගේ කී දෙනෙක් ගන්නවද? මාසෙට මෙයාගේ ගන්නවා 60 දෙනෙක්. මාසෙට 60 දෙනෙක් මෙන්න මේ වෙබ් හොස්ටින් එකේ රෙජිස්ටර් වුණොත් ඔයාගේ link එකෙන් ගිහිලා චුට්ටක් පල්ලෙහාට ගිහිලා බලන්න පුළුවන්. මම කිව්වා pricing plan තියෙනවා. අපි කියමුකෝ W2 කියන මෙන්න මේ plan එක ඇතුලේ ඔයාගේ link එකෙන් ගිහිල්ලා මාසෙකට 60 දෙනෙක්. එහෙම නැත්නම් දවසට දෙන්නයි කියන්නේ මාසෙට 60ක්. මාසෙට 60ක් රෙජිස්ටර් වුණොතින් ඔයාගේ ඉන්කම් එක ලොකු ඉන්කම් එකක් නේ. ඔව් සරලවම ලොකු ඉන්කම් එකක්. සරලවම ලොකු ඉන්කම් එකක් නම් ඔයා දැන් කරන්න ඕන මොකද්ද? ඔයා කරන්න ඕනේ ඉතින් මේ වගේ රිවිව් එකක් හදා ගන්න ඕන. මේ වගේ රිවිව් එකක් හදා ගන්න යන process එක ඇතුලේ ඉස්සෙල්ලම කරන්න ඕන ඔයා මේ රිවිව් එක බලන්නකෝ. ඔයා මේ රිවිව් එක බලන්න. ඔයා මේ රිවිව් එක බලලා ඊට පස්සේ මම මේකට රිවිව් එකක් ලිව්වා. ඒ රිවිව් එක තමයි මේ තියෙන්නේ. ඒ රිවිව් එක චුට්ටක් බලන්න. මෙන්න තියෙනවා මගේ රිවිව් එක. මගේ රිවිව් එක මෙන්න මේ විදිහට තියෙනවා. මේ තියෙන ඔරිජිනල් රිවිව් එක. එහෙම නැත්නම් මේ වෙද්දින් පබ්ලිෂ් කරලා තියෙන රිවිව් එක තමයි මේ තියෙන්නේ. හැබැයි මම හැදුව රිවිව් එක තමයි මේ තියෙන්නේ. එතකොට චුට්ටක් බලන්න මේ රිවිව් එකද ඔයා බලන්න කැමති නැත්නම් මේ රිවිව් එකද බලන්න කැමති. මේක ඇවිල්ලා බැලුවට පස්සේ ලොකු රිවිව් එහෙම නැත්නම් ටෙක්ස්ට් ගොඩක් නේද තියෙන්නේ. එහෙම නැත්නම් අකුරු ගොඩක් නේ තියෙන්නේ. හැබැයි මගේ රිවිව් එකේ තියෙන්නේ මේ විදිහේ ලස්සන ඉමේජස් සෙට් එකක් තමයි තියෙන්නේ. ඉමේජස් සෙට් එකක් තියෙනවනේ. මේ වෙද්දින් සමහර විට ඔයා ඊයේ SL Online Pro Academy ඊයේ කියන කවදද? නොවැම්බර් මාසේ 5 වෙනිදා SL Online Pro Academy මම වීඩියෝ එකක් කළා. ඒ වීඩියෝ එක සමහර විට ඔයා බලලා නැතුව ඇති. බලලා නැත්නම් ඔයා කරන්න ඕන මොකද්ද? අනිවාර්යෙන් ඒ වීඩියෝ එක බලන්න. මෙන්න තියෙනවා ඒ වීඩියෝ එක. ඒ වීඩියෝ එක බලලා කරන්න ඕන මොකද්ද? මේ වෙද්දින් ඔයා දන්නව නේද? NotebookLM කියලා Google එකෙන් දීලා තියෙනවනේ අපිට tool එක. ඔය tool එකට එන්න ඕන. ඔය tool එකට ඇවිල්ලා මෙතන තියෙනවනේ review එක. ඔය review එකේ link එක ඔයා copy කරගන්න ඕන. link එක copy කරගෙන NotebookLM එකට ඇවිල්ලා website link කියන option එක ඇතුළේ ඔය website එකේ link එක දෙන්න. website එකේ link එක දීලා මෙන්න මෙතනින් insert කියන option එක ඇතුළේ insert කරන්න. insert කරාට පස්සේ මෙන්න මේ විදිහට insert වෙනවා. insert වුණාට පස්සේ මේකේ තියෙනවනේ table of content කියන එක. right table of content එක කියන මෙන්න මේ tab එක click කරලා මෙන්න මේ table of content එක ඔයා මේකෙන් capture කරන්න. table of content එක capture කරලා ඒක copy කරගන්න. ඒක copy කරගෙන මේ වෙද්දින් ඔයා දන්නවා මෙන්න මේ වීඩියෝ එක දැන් බලලා නම් තියෙන්නේ. ඒ වීඩියෝ එක බලලා නම් තියෙන්නේ napkin.ai දන්නවනේ. right napkin.ai එකට ඇවිල්ලා ඔයා මෙතනට ගෙනල්ලා අන්න අතනින් table of content එක දාලා මෙතනින් continue කියන option එක ඇතුලේ ඔයාගේ article එක create කරලා ඒ article එකට ගැලපෙන graphics මේක ඇතුලේ create කරන්න පුළුවන් කියන දේ ඔයා මේ වෙද්දින් දන්නවනේ. මේ වෙද්දින් දන්නවා නම් ඔයාට පුළුවන් මේ වෙද්දින් මෙන්න මේ article වලට වඩා වැඩි advanced article මෙන්න මේ website එක ඇතුලේ මෙන්න මේ graphics සරහා ඔයාට මේ වෙද්දින් generate කරගන්න පුළුවන් totally free මෙතනින් graphics එක්කන් ඔයාගේ article එක generate කරන්න පුළුවන් නම් ඔයා චුට්ටක් generate කරලා බලන්න. මෙතනින් ඔයා generate කරලා බලන්න. ඒ generate කරද්දී ඔයාට පේනවා ඇති මේ ලොකු text නෑනේ. ලොකු දේවල් නෑ. මේකේ චුට්ටක් ඔයාට ඕනේ නම් වෙනස් කරන්න වෙයි. මේක humanize කරන්න. ඒ කියන්නේ මේක AI article එකක්. ඔයාට ඕනේ නම් AI article එක ඒ විදිහටම use කරන්න පුළුවන්. නැත්තම් මේ වගේ වචන දෙහෙම නැත්තම් මෙතන තියෙන මොකද්ද? මෙතන තියෙන කොච්චරද line දෙකයි. line දෙක ඔයාට ඔයාගේ විදිහට ලියන්න බැරිද? පුළුවන් නේ. line දෙක ඔයාගේ විදිහට ලියලා මේක humanize කරලා මෙන්න මේ article එක ඔයාගේ website එකට අද ගේන්න පුළුවන් වුණොතින් ඔයාට පුළුවන් මෙන්න මේ website වලට වඩා වැඩි conversion එකක් ඔයාගේ article එක ඇතුළේ ගන්න. ඔයාගේ article එක ඇතුළේ ගන්න පුළුවන් නම් affiliate marketing කියන subject එක මෙන්න මේ NotebookLM ඒ වගේම තමයි මෙන්න මේ napkin
napkin.ai true ලස්සනටම කරන්න බැරිද ලස්සනටම කරන්න පුළුවන් කරන process එකේදී ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕන මෙන්න මේ වීඩියෝ එක බලලා napkin.ai එකේ මෙන්න මේ විදිහට ආටිකල් ජෙනරේට් කරන process එක බලන්න ආටිකල් ටික මෙතනින් ජෙනරේට් කරගෙන අද කරන්න ඕන පළවෙනි දේ ඔයා අනිවාර්යෙන් affiliate marketing කියන subject එක ඇතුලේ success වෙන්න දඟලන කෙනෙක් නම් ඒ ආටිකල් එක ඔයාට අරන් යන්න පුළුවන් ඔයාගේ වෙබ්සයිට් එකට ඔයාගේ වෙබ්සයිට් එකට ගෙනාවොතින් ඔයාලට බැයිද මේ වගේ ලොකු ඉන්කම් එකකට යන්න ඔයාලා ඕනම කෙනෙකුට පුළුවන් ලොකු ඉන්කම් එකකට යන්න රිවිව් කියන concept එක ඇතුලේ රිවිව් එකක් බලන්න අනිවාර්යෙන් intent එක purchase කරන්න එහෙම නැත්නම් transactional intent එකෙන් තමයි මේ ආටිකල් එක බලන්නේ එතකොට අනිවාර්යෙන් මේ ආටිකල් එක බලන කෙනෙක් අනිවාර්යෙන් ඔයාගේ link එකෙන් ගිහිල්ලා ඒ product එක buy කරන්න තියෙන potential එක ගොඩක් වැඩි අනිවාර්යෙන් 110කට ආසන්න ප්‍රමාණයක් convert වෙවි අපි කියමුකෝ 100ට එකක් convert වුණත් මේ වගේ ලොකු earning වලට වාට යන්න පුළුවන් totally free Google එක through මම අද කියන්නේ අද ඔයාගේ වෙබ්සයිට් එක launch කරලා නැත්නම් ලස්සන tool එකක් ඇවිල්ලා තියෙනවා ඒ tool එක ඇතුළේ ලස්සන graphic අපිට create කරන්න පුළුවන් totally free මේ ආව time එකේ මේ graphics එක්කන් affiliate marketing කියන subject එක ඔයාගේ වෙබ්සයිට් එක ඇතුළට ගේන්න ඕන මම හිතනවා මම කිව්ව දේ තේරෙන්නේ නැති මම අද සරලවම කියන්නේ affiliate marketing ඔයාගේ වෙබ්සයිට් එකට ගේන්න පුළුවන් affiliate marketing කියන subject එක දැන් ලේසි වෙලා තියෙනවා මෙන්න මේ tool එක through මේ tool එක ඇතුලේ graphic එකෙන් අපේ article එක ලස්සනට create කරන්න පුළුවන් ඒ create කරන article එක අපේ website එකට ගෙනාවොත් මේ වගේ text එකක් බලනවට වඩා graphic එකක් බලන්න තියෙන එහෙම නැත්නම් potential එක ගොඩක් වැඩි ඒ potential එක ඇතුලේ conversion rate එක ගොඩක් වැඩි conversion rate එක ගොඩක් වැඩි නම් අපේ website එක ඇතුලේ ලස්සන affiliate marketing process එකක් කරන්න පුළුවන් ඔව් දැන් තියෙන ලොකුම ප්‍රශ්නේ මම දන්නවා ඔයාගේ වෙබ්සයිට් එක ඔයා launch කරන්න දන්නේ නැහැ වෙබ්සයිට් එක launch කරන්න දන්නේ නැත්නම් වෙබ්සයිට් එක launch කරන process එක මෙතන A to Z තියෙනවා ඒ වගේම මතක් කරන්න ඕනේ master courses වලට discount එකක් offer කරලා තියෙන්නේ ඒ discount එක මේ හැම master course එකකටම අද ඒ විදිහටම තියෙනවා ඔයාලා ඕනම කෙනෙකුට discount link එකෙන් ගියොතින් මේ ඕනම master course එකකට අද පුළුවන් discount price එකට join වෙලා දන්නේ නැති දෙයක් තියෙනවා නම් learn කරලා 100% guarantee එකකුත් එක්කන් එන්න මේ online business field එකට. ඒක ඒ විදිහට මතක් කරනවා මම හිතනවා ඔයාගේ website එක launch කරයි. මේ පළවෙනි option එක. ඒ වගේම තමයි පළවෙනි method එක තමයි මෙන්න මේ review එකක් ලියන එක. review එකක් ලියන එක පළවෙනි method එකනේ. අද මම පළවෙනි method එකෙන් නවත්තනවා. ඔයාගේ website එක launch කළොතින් මම ඔයාට දෙවෙනි method එක කියලා දෙනවා. ඊට පස්සේ ඔයාගේ website එක පළවෙනි method එක වෙද්දී මම දෙවෙනියට එනවා මෙන්න මේ product එක promote කරන්න කොහාටද YouTube එකට. YouTube එකට ඇවිල්ලත් මම සර්ච් කරනවා පළවෙනි මෙතඩ් එක විදිහට මෙන්න මේ එහෙම නැත්නම් hosting program එකේ reviews තියෙනවද කියලා බලන්න. එහෙම නැත්නම් Insta review කියලා මම සර්ච් කරනවා. review කියලා සර්ච් කරාට පස්සේ මම පල්ලෙහාට යන්නේ නැහැ. මෙන්න මෙතනින් දවස් 6කට කලින් create කරලා තියෙන වීඩියෝ එකක් තියෙනවා. මෙන්න තියෙනවා වීඩියෝ එක. මේ වීඩියෝ එක open කරාට පස්සේ මෙන්න වීඩියෝ එක තියෙනවා. ඒ වගේම වීඩියෝ එකේ description එකේ තියෙනවා link එක දාලා තියෙනවා. link එක දාලා තියෙනවනේ right. link එක දාලා තියෙනවා. මේ වගේ වීඩියෝ එකක් ඔයාට ක්‍රියේට් කරගන්න ඔව් සමහර විට ප්‍රශ්නයක් තියෙන්න පුළුවන් ලැන්ග්වේජ් එකේ ප්‍රශ්නයක් තියෙන්න පුළුවන් ඔය රිවිව් එකක් මට කරන්න බෑ ලැන්ග්වේජ් එකේ ප්‍රශ්න නිසා කියලා සමහර විට ඔයාට අතාරින්න පුළුවන් අතාරින්න ඕනේ නෑ දැන් අතාරින්න ඕනේ නෑ මේ වෙද්දින් ඔයා දන්නවා රයිට් මේ වීඩියෝ එක රයිට් මෙතනින් ගන්න පුළුවන් ෂෙයා කියන ඔප්ෂන් එක ඇතුළේ කොපි කරගන්න පුළුවන් ලින්ක් එක ඕකෙන් ලින්ක් එක කොපි කරගෙන නැවත කොහාට දෙන්න ඕන නැවතත් එන්න ඕන මෙන්න මේ NotebookLM කියන එකට NotebookLM කියන එකට ආවා දැන් මෙන්න මෙතන YouTube වීඩියෝ කියන ඔප්ෂන් එක තමයි ඔයා තෝරගන්න ඕන YouTube වීඩියෝ කියන ඔප්ෂන් එක තෝරගත්තා YouTube එකේ වීඩියෝ එක මෙන්න මෙතනට දැම්මා මෙන්න මෙතනින් insert කියන ඔප්ෂන් එක දුන්නා insert කියන ඔප්ෂන් එක දුන්නාට පස්සේ NotebookLM එකේ මෙන්න මේ විදිහට summarize එකක් දෙනවා summarize එක දෙනවා වගේම ඔයා මේ වෙද්දින් දන්නව නේද ඔයාට මෙතනින් audio එක generate කරන්න පුළුවන් audio එක generate කරලා බලන්නකෝ මම generate කරගත්ත audio එක මෙතන තියෙනවා generate කරගත්ත audio එකේ length එක කීයද length එක විනාඩි 16යි original video එකේ length එක කීයද original video එකේ length එක විනාඩි 8යි මේ විනාඩි 8 වීඩියෝ එක මෙන්න මෙතනට ගෙනාවට පස්සේ විනාඩි 16ක ලස්සන audio එකක් මෙයා generate කරනවා මම ඔයාලට audio එකත් play කරලා පෙන්නන්නම් All right, so you're thinking about Kinsta for your WordPress site, but is it really all it's cracked up to be?
Well, we're diving deep today with a site starter's YouTube video review to figure that out. They're known for no-nonsense tech reviews, so we'll get the real deal on Kinsta. ලස්සන රිව් එකක් කතන්දර දෙකක් නෑ ලස්සන රිව් එකක් මෙයා ලියනවා. ලස්සන රිව් එකක් ලියනවා. මෙයා ලස්සනටම රෙකමන්ඩ් කරනවා මේ වීඩියෝ එක ඇතුලේ මෙන්න මේ ඇෆිලියේට් ප්‍රෝග්‍රෑම් එක. ඇෆිලියේට් ප්‍රෝග්‍රෑම් එක මෙන්න මේ ඔඩියෝ එක ඇතුලේ මෙයා මේ විදිහට රෙකමන්ඩ් කරනවා නම් කරන්න තියෙන ඔඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න. ඔඩියෝ එක ඩවුන්ලෝඩ් කරගත්තා. ඊට පස්සේ ආවා Canva එකට. Canva එක ඔයා canvas එකක් ඕපන් කරන්න ඕන. 1280යි 720. 1280යි 720 canvas එකක් ඕපන් කරන්න. canvas එක ඕපන් කරලා ඔයාගේ ප්‍රොඩක්ට් එක රයිට් මෙන්න තියෙනවා Kinsta කියන ප්‍රොඩක්ට් එක. Kinsta කියන ප්‍රොඩක්ට් එක තියෙනවා. ඒ වගේම මෙන්න මෙතනට ඔයා ඔඩියෝ ඇනිමේෂන් එකක් එහෙම නැත්නම් ඔඩියෝ ඉෆෙක්ට් එකක් දාන්න. ඔඩියෝ ඉෆෙක්ට් එකක් දාලා ඔයාගේ වීඩියෝ එඩිට් එකට යන්න. රයිට් වීඩියෝ එඩිට් එකට ගිහිල්ලා ඔයාගේ වීඩියෝ එඩිට් එකේ මෙන්න තියෙන ඔඩියෝ එක මෙන්න තියෙනවා අතනින් ගත්ත එහෙම නැත්නම් Canva එකෙන් හදාගත්ත මෙන්න මේක. එහෙම නැත්නම් ඇනිමේෂන් එක. Canva එකෙන් හදාගත්ත ඇනිමේෂන් එක ඔඩියෝ එකට සෙට් කරා. මෙන්න මේ විදිහට වීඩියෝ එකක් ඔයා හදාගත්තා. ඒ වීඩියෝ එක ඔයාට ගේන්න පුළුවන් වුණොත් YouTube එකට. ඔයාට පුළුවන් ඒ ඇෆිලියේට් ප්‍රෝග්‍රෑම් එක YouTube එක ඇතුලේ ප්‍රොමෝට් කරන්න. YouTube එක ඇතුලේ ප්‍රොමෝට් කරන්න පුළුවන් නම් සරලවම කරන්න ඕන මොකද්ද? දෙවෙනි ඔප්ෂන් එක තමයි තාමත් ඔයාගේ YouTube channel එක ස්ටාර්ට් කරේ නැත්නම් මේක ඇතුලේ ඔයාට ඔඩියෝ එක හදන්න පුළුවන්. හදන ඔඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. ඒක ඩවුන්ලෝඩ් කරගෙන Canva එකෙන් ඇනිමේෂන් එකක් හදලා ඒ ඇනිමේෂන් එකත් එක්කම වීඩියෝ එකක් ක්‍රියේට් කරලා ඒ වීඩියෝ එක ඔයා YouTube එකට ගෙනල්ලා YouTube එකේ ඩිස්ක්‍රිප්ෂන් එක ඔයාට මෙන්ෂන් කරන්න පුළුවන්. මෙන්න මේ ඇෆිලියේට් ප්‍රෝග්‍රෑම් වල ලින්ක් එක. ඇෆිලියේට් ප්‍රෝග්‍රෑම් වල ලින්ක් එක මෙන්ෂන් කරනවා. ඒ කියන්නේ එතකොට YouTube එක ඇතුලේ ඔයා ඉන්කම් ජෙනරේට් කරනවා ඇෆිලියේට් කෙනෙක් විදියට. එතකොට අද කරන්න ඕන මොකද්ද? ඉස්සෙල්ලාම කරන්න ඕන ඔයාගේ වෙබ්සයිට් එක ලොන්ච් කරන එක. දෙවෙනියට කරන්න ඕන මොකද්ද? ඔයාගේ YouTube channel එක ලොන්ච් කරන එක. YouTube channel එකක් කරන්න දන්නේ නැත්නම් YouTube channel එකක් කරන process එක මෙතන තියෙනවා. රීසන් එක මම ලස්සන process එක කියන්නේ. මගේ process එකේ පළවෙනි step එක එහෙම නැත්නම් මගේ පළවෙනි recommendation එක තමයි ඔයාගේ කියලා YouTube channel එකක් කරන්න ඕන. දෙවෙනි recommendation එක ඔයාගේ කියලා blog එකක් කරන්න ඕන. තුන්වෙනියට ඔයා selling වලට යන්න ඕන. selling වල concept ලොකු ප්‍රමාණයක් available. එක concept එක drop shipping, ඒ වගේම concept එකක් KDP, ඒ වගේම concept එකක් Alibaba import process එක කියන්නේ. selling stable කරනවත් එක්කම social media stable කරන්න ඕන ඊළඟ step එකේදී. social media තියෙන ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන්. social media stable වෙනවත් එක්කම freelancing පටන් ගන්න ඕන. freelancing කියන්නේ 5 Upwork විතරක් නෙමෙයි. 5 Upwork කියන්නේ freelancing වල part එකක් විතරයි. ඒ වගේම freelancing පටන් ගන්නවත් එක්කම අනිවාර්යෙන් skill develop කරගන්න ඕන. skill අතරට Photoshop, WordPress, video editing, SEO, Excel කියන skill දාගන්න. මොකද මේ skill වලට unlimited earn කරන්න පුළුවන්. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT through ඔයාලා ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. කරන්න තියෙන මොකද්ද? මේ දේවල් දන්නේ නැත්නම් ඔයාලා ඕනම කෙනෙකුට වීඩියෝ එකේ description එකේ තියෙනවා discount link එක. discount link එකෙන් ගිහලා මේ master courses වලට join වෙන්න පුළුවන්. මේ master courses වලට join වෙද්දී ඔයාට හම්බ වෙනවා lifetime WhatsApp support එක. ඒ වගේම හම්බ වෙනවා 100% guarantee එකක්. 100%ක් මම guarantee කරනවා මේ master course එකක් learn කළා මේ field එකට ආවොත් ඔයා එන ෆීල්ඩ් එක ඇතුලේ අනිවාර්යෙන් මම සල්ලි හොයන තැනට ගේනවා. ඕනේ සල්ලි හොයන්න නම් 100% ගැරන්ටි එකකුත් තියෙනවා නම් ගෙදර ඉඳන් තමන්ගේම කියලා බිස්නස් එකක් පර්ෆෝම් කරන්න තියෙන හොඳම ප්ලේස් එක මම හිතනවා මේක. ඔයාලා ඕන තැනින් පටන් ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි පර්සනල් ට්‍රේනින් එකක් ඕනේ නම් ඒ ඔපචුනිටි එක ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි ලස්සන ක්ලබ් එකක් හදලා තියෙනවා. මේ ක්ලබ් එකේ ලොකු දෙයක් වෙනවා. අදත් ඒ ක්ලබ් එක ඇතුලේ ලොකු දෙයක් වෙනවා. ලොකු දෙයක් වෙනවා ගිහිල්ලා බලන්න. මේ හැම ලින්ක් එකම මේ වීඩියෝ එකේ description එක available. ඔයාට ඕන තැනින් පුළුවන් අද start කරන්න. ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් මම හිතනවා ඔයා අද ඔයාගේ වෙබ්සයිට් එක launch කරයි. ඒ වගේම මම හිතනවා ඔයාගේ YouTube channel එක launch කරයි. ඔයා launch කළොත් ඔයාට පුළුවන් success වෙන්න. ඒ වගේම තමයි දවස් 100 ගමනේ 22 වෙනි දවස මේ වෙද්දින් club එකේ කතා කරලා තියෙනවා. අනිවාර්යෙන් club එකට එන්න. මේ දවස් 100ට එන ඕනම කෙනෙක් success වෙවි දවස් 100 ඇතුලේ. දවස් 100 22 වෙනි දවසේ මොනවද කරන්න ඕන කියන දේ club එකේ කතා කරලා තියෙනවා. ඒක club එකෙන් ගිහිල්ලා ගන්න. ඒ වගේම තමයි මම කීව දේ තේරුම් නැති මොනවා හරි තියෙනවා නම් අනිවාර්යෙන් comment කරන්න. ඒ වගේම වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් ඒකට comment එකක් දාලා පොඩි සපෝට් එකක් දීලා අපිත් එක්කන් සෙට් වෙලා ඉන්න. මොකද SL online growth එකන් ඉදියුතින් ඔයාට හරි concept එක හරියටම ගන්න පුළුවන් වේවි. වටේ කරගෙන දෙයක් නැහැ. A to Z මෙතන තියෙනවා online business කියන subject එක. ඒ දෙත් එක්කන් අදට ගිහිල්ලා එන්නම්. ක්ලබ් එකේදී ආය හම්බෙමු. සියලු දෙනාටම සුබ දවසක්.